Hello guys, අද අපේ VAW ගේ දෙවෙනි දවස තව හරියටම දින 749ක් තමයි තියෙන්නේ අපගේ VAW ගේ ජයග්‍රහණය කිරීම සඳහා. එතකොට මේ මොකද්ද සිද්ධ වෙන්නේ කියන එක කලින් වීඩියෝ බලපු නැති කට්ටියට මම පොඩි හැඳින්වීමක් කරන්නම්. අපි මේ යන්නේ රුපියල් කෝටි 8ක සංචිත ධනයක් ඉතිරි කිරීම සඳහායි. මේක මෙවැනි වැඩසටහනක් කිරීමේ ප්‍රධාන අරමුණ වෙන්නේ ඔයාලා මොටිවේෂනල් වීඩියෝස් බැලුව පමණින් ඒ වගේ යම් කිසි මොටිවේෂන් එකක් ඇති වුණාට සත්‍ය ලෙස යථාවාර්දී ලෙස එවැනි දෙයක් ජයග්‍රහණය කරන්නේ කොහොමද කියලා ඔයාලා දන්නේ නැතුව ඇති. ඒ කියන්නේ කොහොමද ප්‍රවේශය ගන්නෙ, කොහොමද ප්‍රැක්ටිකලි හරියටම මුදල් ඉතුරු කරන්නේ, මොනවද ඉන්වෙස්ට් කරන්නට ඕනේ, කොහොමද ඒක කරන්නේ, මොනවද අපි අපේ ප්‍රොඩක්ට්ස් විදිහට අපි නිර්මාණය කරන්නේ කොහොමද, අපගේ ශක්තියින් අපගේ දුර්වලතා අපි හඳුනාගෙන ඒ අනුව වැඩ කටයුතු කරන්නේ කොහොමද, ඒ කියන දේවල් දවස් 750ක් තුලදී ප්‍රායෝගිකව පියවරෙන් පියවර එක්ස්ප්ලেইন කරන ව්‍යාපෘතියක් තමයි මේ කරන්නේ. මේකෙදි මම පැහැදිලිවම ඔයාලා ඉස්සරහා සාක්ෂි සටහන් කරමින් රුපියල් කෝටි 8ක සංචිත ධනයක් ඉතිරි කිරීමට සැදී පැහැදී සිටිනවා. ඒතකොට මේ වීඩියෝ සීරීස් එක තුලින් සම්පූර්ණයෙන්ම විනිවිද භාවයකින් යුතුව ඒ සියල්ල තහවුරු කරනවා. ඉතින් තව දවස් 749කින් මේ V8 එක අපි මිලදී ගැනීමට තරම් ක්‍රය ශක්තියක් සතු කර ගන්නවා. ඉතින් ඒකට අපි කිසිම ලොතරැයියක්වත් පිරමීඩ් එකක්වත් ඉලීගල් දෙයක්. ඒ කියන්නේ නීති විරෝධී මුදල් ඒ කිසිවක් භාවිතා කරන්නේ අපගේ ශක්තියන් භාවිතා කරගෙන අපගේ කුසලතාවන් භාවිතා කරගෙන අපගේ දැනුම භාවිතා කරගෙන අපි මේ දේවල් උපයනවා. එතකොට ධනාත්මක චින්තනයෙන් ඔබට ගිහිල්ලා ප්‍රායෝගිකව දේවල් සිද්ධ කරන ව්‍යාපෘතියක් තමයි මේක. එනිසා මේකත් එක්ක ඔයාලා රැඳී සිටින්න කියලා අපි ආරාධනා කරනවා. එහෙනම් අපි දෙවෙනි දවසේදී අපි කතා කරන්නට තිබෙන දේවල් පිළිබඳව අපි බලමු. අද දවස දෙවෙනි දවස. එතකොට අද 2023 7 වෙනි මාසේ 23 මේකදී මම ඔයාලට ඉදිරිපත් කරනවා ප්ලෑන් 4ක්. ඒ ප්ලෑන් 4 අනුව කටයුතු කරන්න ඕනේ. පළවෙනි එක වීක් ප්ලෑන් එක. ඊට පස්සේ ඉන්කම් එක්ස්පෙන්සස් ප්ලෑන් එක. ඒ කියන්නේ ආදායම් සහ වියදම් ප්ලෑන් එක. ඊළඟට ස්ට්‍රෙන්ත්ස් ඇන්ඩ් වීක්නසස් ප්ලෑන් එක. ඒ කියන්නේ ශක්තියන් සහ දුර්වලතා හඳුනා ගැනීමේ ප්ලෑන් එක. ඒ වගේම මේන්ටේනින් ද ඩේලි බ්ලොග්. ඩේලි බ්ලොග් එකක් කොහොමද ක්‍රියාත්මක කරන්නේ? ඒතර මේ 4 මම එක්සල් ෂීට් එකක් අනුසාරයෙන් තමයි සකස් කරන්නේ. ඒ වගේම මම මේ දේවල් ඩේලි බ්ලොග් එකකට ඇතුළත් කරනවා. ඒකට මම කිව්වා මේ මම ඉදිරිපත් කරන වීඩියෝ එක සාමාන්‍ය විනාඩි 10ක වගේ කාල සීමාවකට ලඝු කරනවා කියලා. ඒ නිසා මම ටිකක් වේගෙන් කතා කරගෙන යනවා. එහෙනම් මම මුලින්ම ඔයාලට ගිහිල්ලා පෙන්නනම් මම හදා ගන්නා වූ එක්සල් ෂීට්ස් 4. අන්න ඒ විදිහට ඒකට ගැළපෙන අන්දමට ඔයාලගේ තියෙන දේවල් පාවිච්චි කරලා ඒ එක්සල් ෂීට්ස් ඒ විදිහට සකස් කරගන්න ඕන. right එහෙනම් මම දැන් යන්නේ ඒ Excel sheets කොහොමද තියෙන්නේ කියන එක බලන්න. මේ තියෙන මගේ Excel sheets වලින් පළවෙනි Excel sheet එක මම මේකට කියනවා මේක week plan Excel sheet එක කියලා. ඒතර මේකේ මම Sunday, Monday, Tuesday අනාදී වශයෙන් Saturday දක්වා දවස් 7ට අදාළව week එකට අදාළව දේවල් සටහන් කරලා තියෙන ප්‍රමුඛතා අනුපිළිවෙල. ඒතර ඔයාලා බලන්න ඔයාගේ ප්‍රමුඛතාවය ලැබෙන්න ඕන මොනවද කියලා. දැන් මගේ ගත්තොත් මගේ මාස්ටර් of bioinformatics වල exam එකක් එනවා. මේ 30 වෙනිදාට. ඒකට මට ඒකට යම් ප්‍රමුඛතාවයක් දෙන්නට සිද්ධ වෙනවා. ඒ වගේම මගේ යන ප්‍රෝග්‍රෑම්ස් කීපයක් තියෙනවා. ඉන්ටර්න්ෂිප් ට්‍රේනින් එකක් යනවා. ඒ වගේම ඉන්ටෙලිටූට් කියලා මගේ කම්පැනි එකේ වැඩපිළිවෙලක් යනවා. ඒ වගේම මගේ මෙඩිකල් ඉන්ජිනියරින් ප්‍රෝග්‍රෑම් එක කියලා එකක් යනවා. ඒතර ඔය දේවල් වලට කාලය ප්‍රමුඛතාවයේ අනුපිළිවෙලට සකස් කරලා තියෙනවා. එතකොට මේකෙදි මම මේ ඒව දාලා තියෙනවා. එක් ඒවාට කාලසටහන් වැය කළා. ඒතකොට මොකද්ද වැඩිපුර ප්‍රමුඛතාවය ලබා දෙන්නට ඕනේ කියන යනාදී වශයෙන් මම ඒ ටික සටහන් කරලා තියෙනවා. ඒකෙදි මතක තියාගන්න ඔයා දාන්න ඕනේ හරියටම ඩේට් එක මොකද්ද? සන්ඩේ මන්ඩේ කියලා දාන්න. ඒතකොට මොකද මෙතනදී ඔයාට හොඳ චිත්‍රයක් නැගෙනවා ඔයා කරන්නට යන වැඩපිළිවෙල සම්බන්ධයෙන්. ඒතකොට දැන් මේ වගේ වීක් ප්ලෑන් එකක් සකස් කරගත්තම ඔයාගේ වැඩ කටයුතු අවහිරතාවයකින් තොරව කරගෙන යන්නට හැකියාව ලැබෙනවා අනෙකුත් දේවල් මගහරවා ගන්නෙත් නැතුව. ඒ තමයි පළවෙනි Excel sheet එක. ඊළඟට මම එන්නම් දෙවෙනි Excel sheet එක. දෙවෙනි Excel sheet එකේදී මම income expenses කියන මේ Excel sheet එක නඩත්තු කරනවා. ඒකෙදි තියෙනවා date එක, description එක, income සහ expenses කියලා. ඒතර මේකෙදි column 4ක් තියෙනවා. මේකේ date එක දානවා. විස්තරය කියලා කියන්නේ දැන් මොනවද වියදම් වුනේ මොනවද ලැබුණු ආදායම. ඒතර මේකෙදි ඔයා කැමති විදිහට දාන්න පුළුවන්. ඔයගෙන් පොඩි වියදමක් ගියත් ඒ වියදමත් මේකේ දාන්න ඒ දිනයට අදාළ. ඒතර ඒ අදාළ දිනයට අදාළව
අපි හිතමු දැන් බස් ෆෙයාර්ස් ගියා කියලා. ඒ කියන්නේ බස් වියදම් ගියා කියලා. ඒවත් මෙතනදී ඇතුළත් කරන්න වියදම් විදියට යම්කිසි ඉන්කම් එකක් ලැබුණා නම් ඒ දවසට දාලා ඒකත් දාන්න. ඒත් මේ විදිහට ඒ වීක් එක තුල ඔයාලට කොච්චර ඉන්කම් එකක් තියෙනවද කොච්චර එක්ස්පෙන්සස් ගියාද ඊට පස්සේ සඵල ලෙස වාගේ පවතින ආදායම මේක තුලින් දක්ව ගන්නට පුළුවන්. ඒ තමයි ඉන්කම් එක්ස්පෙන්සස් මේ එක්සෙල් ෂීට් එක. ඊට පස්සේ තුන්වෙනි එක්සෙල් ෂීට් එක තමයි මේ SWOT ඇනලිසිස් එක සිදු කරන. ඒ කියන්නේ ශක්තියන් සහ දුර්වලතා හඳුනා ගැනීම සඳහා. ඒකට ඒකෙදි මේකෙදි මම දාලා තියෙන මගේ ශක්තියන් සහ මගේ දුර්වලතාවන්. ඒතකොට මම කොහොමද මගේ දුර්වලතාව මඩපවත්වා ගැනීම මගේ ශක්තියන් වර්ධනය කරගන්නේ කියන එක ගැන මට අයිඩියා එකක් ගන්න පුළුවන්. ඒතකොට ඔබේ තියෙන සියලුම ශක්තිය ඔබ කාත් එක්ක කම්පෙයාර් කරන්න එපා. නමුත් ඔබට අනන්‍ය වූ විවිධ ශක්තියන් තියෙන්න පුළුවන්. ඒවා හඳුනා ගන්න. ඒ වගේම ඔබට තියෙන විශේෂිත දුර්වලතා තියෙන්න පුළුවන්. ඒවත් ඔබ හඳුනාගත්තොත් ඔබට පුළුවන් මුලින්ම ඔබව හඳුනා ගන්නට. දැන් මේකෙදි මම my strengths එකේ දාලා තියෙනවා smart time scheduling. මේක මගේ විශේෂ හැකියාවක්. ඒ කියන්නේ දැන් අපි දන්නවා මිනිසෙකුට තියෙන පැය 24ක කාල සීමාව පමණයි. ඒ පැය 24 කාල සීමාව තුළ උපරිම efficiency උපරිම කාර්යක්ෂමතාවයෙන් වැඩ කටයුතු කරගන්නට අපිට හොඳ ස්මාර්ට් plan එකක් තියෙන්න ඕනේ. දැන් මම මෙහිදී කියන මෙතන relation based contractions. ඒ කියන්නේ මම දැන් කරන වැඩ කටයුතු තුළ තියෙන යම්කිසි එකිනෙකට ගැළපෙන සම්බන්ධතා තියෙනවා. අන්නේ සම්බන්ධතා පාවිච්චි කරගෙන මට ඒ අදාළ වැඩ කටයුතු ඒ කියන්නේ ලඝු කරන්න පුළුවන්, කොන්ට්‍රැක්ට් කරන්න පුළුවන්, සංකෝචනය කරන්න පුළුවන්. ඒ නිසා ඒක මගේ විශේෂ හැකියාවක්. ඒ නිසා මට අර පැය 24 කාල සීමාවෙන් උපරිම ප්‍රයෝජන ලබා ගැනීම හැකියාව තියෙනවා. මගේ ශිෂ්‍යයෝ අහනවා කොහොමද මේ ඔච්චර වැඩ ගොඩක් කරන්නේ කියන එක. ඒකට හේතුව තමයි මේ ස්මාර්ට් ටයිම් ස්කෙඩියුලින් කියන එක. ඒතර මම වෙනත් වීඩියෝ එකකින් විස්තර කරනවා කොහොමද මේ ස්මාර්ට් ටයිම් ස්කෙඩියුලින් කියන එක හදාගන්නේ කියන එක. ඒ වගේම patience for the long vision. ඒ කියන්නේ මට හොඳ ඉවසිල්ලක් තියෙනවා long vision දිගුදුර vision එකක් සඳහා ඉවසිල්ල කියන එක තියෙනවා. ඒ වගේම wow factor generation. wow factor කියලා කියන්නේ අර කිසිවෙකුට හරිම අමුතු විදිය අමුතු සංකල්ප ඒ කියන්නේ අපිට ප්‍රොෆිට් ජෙනරේට් වන අමුතු සංකල්ප. ඒ කියන්නේ වෙනත් අයට ඇති වෙන්නේ නැති විදිය සංකල්ප. ඒ සංකල්ප ජෙනරේට් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම data driven result oriented teaching. දැන් ටීචින් කියන එක හැමෝටම තියෙන එකක්. නමුත් data driven தත්ත මත පාදක වෙච්ච ඒ වගේ රිසර්ච් ජෙනරේට් කරන ටීචින් මෙතඩොලොජි එකක් මට තියෙනවා. ඒක මගේ විශේෂ හැකියාවක් කියලා සැලකනවා. ඒ වගේම fast learning mechanism මම විශ්වාස කරනවා මට ඕනම දෙයක් ක්ෂණික කාල සීමාවක තුළදී ඉගෙන ගැනීමේ හැකියාව තියෙනවා කියන එක. ඒක ලොකු හැකියාවක්. ඒ වගේම creative writing of technical stories. දැන් technical stories ඒ කියන්නේ AI ඒ වගේ machine learning සම්බන්ධයෙන් ඒවා හරිම ආකර්ෂණීය ලෙස ලිවීමේ හැකියාව මට තියෙනවා. ඒ වගේම ඉමේජිනරි ස්ටෝරීස් අමුතු සංකල්ප මගේ කතා සකස් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම novel methods of AI application building. AI applications නිර්මාණය කිරීමේ අලුත් ක්‍රම මම දන්නවා. ඒතර විවිධ අලුත් ඇල්ගොරිතම් නිර්මාණය කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම research oriented mindset. ඒ කියන්නේ research කිරීමට හොඳ mindset එකක් තියෙනවා. low cost marketing strategies තියෙනවා. ඒ කියන්නේ මාකට් කරන්නේ ඉතාලම අඩු පිරිවැයක් තමයි මම දරන්නේ. ඒ වගේම influencer capability කියලා තියෙනවා. ඒ කියන්නේ තවත් කෙනෙක් influence කිරීමේ හැකියාව තියෙනවා. prompt engineering techniques ඒ වගේම fast design and implementations. ඒ ටික තියෙනවා. ඒ වගේම මගේ දුර්වලතා ගත්තොත් තමයි multitasking. ඒ මගේ ඒක priority එකක් නොදීම කියන එක තියෙනවා. ඒ වගේම no priority scheduling. ඒ වගේම යමක් ස්ටාර්ට් කරන්න වැඩි කාලයක් ගන්න එක තියෙනවා. ඒ වගේම අඛණ්ඩතාවය නැතිවීම තියෙනවා. ඒ වගේම මනි මැනේජ්මන්ට් දුර්වලයි. ඒ වගේම ටයිම් මැනේජ්මන්ට් ගන්න කිසි දුර්වලතාවයක් තියෙනවා. ඒ වගේම සෝෂල් මීඩියා වලින් ගොඩක් ඩිස්ට්‍රැක්ෂන්ස් එනවා. ඒ වගේම යමක් කම්ප්ලීට් කිරීමේ දුර්වලතාව තියෙනවා. ඒ දේවල් මම හදාගන්නට ඕන දේවල්. එතන ඔයාලගේ ශක්තියන් සහ දුර්වලතා මේ වෙනම ඇනලයිස් කරගන්න. ඒකට මේකනේ මට ලැබෙන ඔපචුනිටිස් තියෙනවා මගේ ශක්තියන් වලට අනුකූලව. එක ශක්තිය තමයි ඉන්දියා පාකිස්තාන audience for the data science. ඉන්දියා පාකිස්තානයේ තියෙන හොඳ audience එකක් data science වලට. ඒකට මට ඒ part එක එතන reach කරන්නට හැකියාව තියෙනවා. European USA audience for excellent books. යුරෝපයේ සහ ඇමරිකාවේ හොඳ මේ වෙළඳපොළක් තියෙනවා books සඳහා. ඒක එකක් ඊළඟට global audience for the high quality products. ඒතකොට globally වශයෙන් හොඳ quality products වලට එල්ලුමක් තියෙනවා. ඒක එකක්. ඊට පස්සේ availability for result oriented products. ඒ වගේම හොඳ YouTube audience එකක් තියෙන ඒවා මේ ශක්තිය නිදිරි සලකනවා. දුර්වලතා කියන එක අපි ආයේ වැරදිට හඳුනාගන්නේ. දුර්වලතා කියන්නේ තවත් තරංගකරුවන් නෙවෙයි. ඔබ
ඔබට අනන්‍ය නම් ඔබට අනන්‍ය හැකියාවක් තියෙනවා ඔබ ඩොමිනේට් වෙනවා මිස ඔබට තරංගකාරය ඇති වෙන්නේ නැහැ. ඒ නිසා ඔබ තරංගකාරයන්ට කවදාවත් බය වෙන්නට අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඔබ තරංගකාරයෝ ගැන හිතනවා කියලා කියන්නේ ඔබ ඇත්තටම පරාජය තමයි ලබා ගැනීම. ඒ නිසා කිසි විටක ඔබට තරංගකාරයෙක් ඉන්නවා කියලා හිතන්නට එපා. ඔබට අනන්‍ය විදියට වැඩ කරන්න. එතකොට ඔබ ඔබගේ රෝල් එක ලස්සනට ප්ලේ කරනවා. ඔය සිද්ධීන් තමයි මගේ ඔය ඩේලි රූටින් ටික. එතකොට මම එක්සෙල් ෂීට්ස් 3 විස්තර කරා. ඊළඟ එක තමයි බ්ලොග් එක. බ්ලොග් එක සකස් කරන්න මම මෙතන පාවිච්චි කරනවා මේ බ්ලොගර් කියන සයිට් එක. මම මෙහෙම ඔයාලට පුළුවන් මේ බ්ලොගර් කියලා ගහලා blogger.com ගිහිල්ලා ඒකෙන් ඔයාලට පුළුවන් ඔයාලට බ්ලොග් එකක් සකස් කරන්න මේ blogger.com ගිහලා ඒකෙන් account එකක් ඔයාලට හදාගෙන ඒ account එකකින් ඔයාලට ඔයාගේ daily maintain කරන්න පුළුවන් ඔයාගේ අත්‍යවශ්‍ය දේවල් දිනපොතක් විදිහට සකස් කිරීමේ හැකියාව තියෙනවා. දැන් මම යන්නම් මම රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඒතර මෙන්න මේ මම අද හදාපු බ්ලොග් එක අවුරුද්දකින් කොහොමද V8 එකක් මිලදී ගන්නේ කියන එක සකස් කරා. ඒතකොට මේ මම දාලා තියෙනවා V8 අභියෝගයට දින 749. ඒතර අද දවසට දාලා ඒතර මම ඒක දාලා දෙනවා. අද මගේ V8 අභියෝගයේ දෙවෙනි දවසයි. දවසේ තොතු සේල් මම මිලිසින් දවසෙන් දවස මිලිසින් සටහන් කරනවා. මේ එක්තරා දිනපොතක් ලෙස සැලකිය හැකි අතර මම භාවිතා කරන Excel වල වැදගත් අවස්ථා මේ සටහන් කරනවා. තවම මා සිටින්නේ සැලසුම් අධීරේ. එනම් තවමත් මගේ ආදායම් පවතින්නේ ශුන්‍යයි. ඒ මිල කළ නොහැකි වටිනාකම මා සතු පවතින. ඒ හේතුව මොකද දන්නවද? දැන් ඔයාලත් එක්ක මම කතා කරා මගේ ශක්තිය හඳුනනවා. මගේ දුර්වලතාවන් හඳුනනවා. ඒ කියන්නේ මට දැන් මිල කළ නොහැකි වටිනාකමක් තියෙනවා. මම යන්න ඕන පාර දන්නවා. දැන් යන්න පුළුවන්. තාම මගේ account එකේ 0 තියෙන්නේ. නමුත් ඉස්සරහට ඒවා ජෙනරේට් වෙයි. එහෙනම් ඕක තමයි මගේ 749 තව ඉස්සරහට දින 749ක් තියෙනවා. එහෙනම් දෙවෙනි දවසේ සාරාංශය කරගෙන කොහොමයි ඔයාලා ඔය පිළිවෙලට වැඩේ කරගෙන යන්න. එතකොට අපිට මේ අපේ ගෝල් එක කරා යන්න පුළුවන්. එහෙනම් ඊළඟ දවසේ හම්බෙමු. බොහොම ස්තුතියි.